හෙලෝ ගායිස් ඉතින් කොහොමද සාදරයෙන් කරනවා Sethum Technic YouTube channel එකට. ඉතින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලේසිම ලේසි cap වෙන්න මේ Capcut කියන application එක පාවිච්චි කරලා කොහොමද ඔයගොල්ලන්ගේ ඕනම වීඩියෝ එක green screen එක remove කරගන්නේ කියලා. ඉතින් මේක ලේසිම ලේසි විදිහට මෙන්න මේ Capcut application එක පාවිච්චි කරලා කරන විදිය මම අද මේ වීඩියෝ එකේ මොකක්ද පැහැදිලිව කියලා දෙනවා. එහෙනම් channel එක subscribe කරලා එකතු වෙන්නකෝ. අපි intro එකට ගිහලා ඇවිල්ලා කතා කරමු මේක හැමදේම. මුලින් කිව්වාගේ මේකට ඕන වෙන්නේ මෙන්න මේ Capcut කියන free ගන්න පුළුවන් මෙන්න මේ application එක. ඉතින් මම මේ application එක download කරන සේරම links description area එකේ දාලා තියෙනවා අමතක කරන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඒ link එක follow කරලා ගිහිල්ලා Capcut ලේසියෙන්ම දැන් computer එකට install කරගන්න. ඉතින් මම දැන් මේ විදිහට මගේ normal video එකකුයි මේ විදිහට green screen එකක් තියෙන video එකකුයි මේකට මගේ මෙන්න මේ Capcut මෙන්න මේකට import කරගත්තා. ඊට පස්සේ මම මොනවා මගේ green screen නැති මේ වීඩියෝ එක මේ විදිහට drag and drop කරලා මගේ timeline එකට දාගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝගේ මෙන්න මේ green screen තියෙන වීඩියෝ එක අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ original main වීඩියෝ එකට උඩින් වීඩියෝ clip එකේ උඩින් තමයි drag and drop කරලා අදාරින්න ඕනේ. මේ විදිහට මෙතනින්වත් යටින්වත් කරලා හරියන්නේ නැහැ. අනිවාර්යයෙන්ම උඩින්ම drag and drop කරලා අදාරින්න ඕනේ. ඉතින් මේ විදිහට ඕන කැමතිට ඇවිල්ලා මේක drag and drop කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක මේ විදිහට select කරලා තියලා ඒකේ ඔයගොල්ලන් green screen තියෙන තැනට ඔයගොල්ලන්ගේ මෙන්න මේක ඇදගෙන යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට මම select කරගත්තා. ඊට පස්සේ මම ආයෙත් මේක select කරගෙන මෙන්න මෙතන තියෙන cut out කියන option එක select කරනවා. දැන් පේනවා ඉතින් කලින් තිබ්බේ මෙහෙම මම හිටියේ video කියන tab එකේ basic කියන තවත් tab එක. ඉතින් මම දැන් යනවා cut out කියන tab එකට. ඉතින් මෙන්න මේ Capcut කියන ටැබ් එක වල උඩින් බලා ගන්න පුළුවන් මෙන්න මේ chroma key කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ පුංචි box එකට ටික් එක දාගන්න ඕනේ. ටික් එක දාගත්තට පස්සේ ඔයගොල්ලෝ මෙතන colour picker කියලා පුංචි eyedropper tool එකක් වගේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක එකපාරක් ක්ලික් කරලා මේ විතර ඊට පස්සේ icon එකක් එනවා. ඔයගොල්ලෝ green screen එක කැමති තැනකට ගිහිල්ලා එකපාරක් මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ strength කියන එක මෙන්න මේ විදිහට ඇදගෙන යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා පේනවාදී ඔයාලා green screen එක remove වෙනවා. හැබැයි මේකදී අනිවාර්යයෙන්ම කියනවා දෙයක් තියෙනවා. දැන් මේ හරියට තිබ්බා කියනකො. ඔයාලට පේනවාදී හොඳට මේක zoom කරලා බලුවොත් මේක වෙන තව කොළ පාට පොඩ්ඩක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට මේකේ හොඳට කොළ පාට සේරම ටික remove කරන තරමට මේ වගේ ගන්න ඕනේ. පෙරවල ඒවා සේරම කරොත් උපරිම කරොත් සමහර වෙලාවට ඔයගොල්ලෝගේ මෙන්න මේ picture එකත් නැති වෙලා නේද තියෙනවා. ඒ picture එකේ සමහර තැන් green screen එකේ remove වෙලා යනවා. ඉතින් දැන් මගේ මේ අවස්ථාවේදී එහෙම දෙයක් වුණේ නැහැ. ඉතින් මම මෙන්න මේ ගානට වගේ තියාගන්නම්. ඉතින් මම කලින් කිව්වා වගේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ අවශ්‍ය කොටස remove වෙලා යනවාද කියලා සැලකිලිමත් වෙන්න. ඉතින් මේ shadow කියන එක නම් ඕන වෙන්නේ නැහැ. ඉතින් දැන් මේ විදිහට මම ලේසියෙන් මෙන්න මේ විදිහට මේක minimize කරගෙන පේනවදිනේ. මම මෙන්න මේ විදිහට මේක මගේ වීඩියෝ එකට මේ විදිහට add කරගත්තා. ඊට පස්සේ ඕන්න අකන්න පුළුවන් මේකේ sound එකත් පොඩ්ඩක් මේ විදිහට අඩු කරගන්න. පේනවනේ. දැන් මම උදාහරණයක් විදියට ඔයාලට මේ වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. පේනවනේ. හරිම ලස්සනට අපේ මෙන්න මේ subscribe bar එක green screen එක remove වෙලා add වෙනවා. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකේ නොතේරුම් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරලා මේ වීඩියෝ එකේ තියෙන like බටන් එකට එකපාරක් තට්ටු කරගෙන මේ වීඩියෝ එක ඔයාලා නොදැනවට බලන්න share කරන්න අමතක කරන්න එපා. එහෙනම් channel එක subscribe කරලා ඒකට හැමතිස්සෙම bell icon එකට එකපාරක් click කරන්නකෝ. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.